Welcome to my YouTube channel. Malory Towers කතා මාලාවේ ක්ලැරිසා කාටර්ගේ චරිතයෙන් ප්‍රසිද්ධියට පත් වූ ඒමි රෝරික් ගැන තමයි මේ වීඩියෝ එක. එක්සත් රාජධානියේ එංගලන්තයේ උපත ලැබූ අතර ඇයගේ වයස අවුරුදු 15ත් 17ත් අතර වෙනවා. ඒමි පුහුණු නිළියක් වන අතර වසර ගණනාවක රංගන කලා පුහුණුව සමග ත්‍රිත්ව විද්‍යාලයෙන් විශිෂ්ට ලෙස සමත් වී ඇත. මේක් අ විෂ් පදනම් ව්‍යාපාරය සඳහා වෙළඳ දැන්වීම් වලටද ඇය දායක වෙලා තියෙනවා. Here Comes the Bride Halloween වීඩියෝවටද ඇය සම්බන්ධ වුණා. මැලරි ටවර්ස් කතා මාලාවේදී හමු වූ එමිලි කොස්ට්‍රිචි සමග තිබූ ඒ යහළුකම අදටත් පවතිනවා.